Welcome back to my second episode of Health Journey. පළවෙනි වීඩියෝ එකෙන් මගේ අත්දැකීම ඔයගලන්ට කිව්වා. දැන් අද මම ඔයගලන්ට ගෙනාවේ මං කොහොමද ඒක හරියටම එක්ස්පීරියන්ස් කරන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම කරන්නේ මගේ ශරීරයට මම ආදරය කරන එක. ඒක මං පටන් ගන්නෙ මෙන්න මේ විදිහට. අහන්න කැමතිද? ඔව්, මෙන්න මේ සෝං එක මම හැමදාම අහනවා. මේ සෝං එකෙන් කියන්නේ අපේ බොඩි එකට, අපේ ශරීරයට අපි හැම කොටසකටම thank කරන එක. ඉතින් ඉස්සෙල්ලාම අපි පටන් ගන්න ඕනේ අන්න ඒ දෙයින්. අපි හැම වෙලේම අපේ ශරීරයට තැන්ක්ෆුල් වෙන්න ඕනේ. අපි ශරීරයට ආදරය කරන්න ඕනේ. ඉතින් මේ ආදරය කරන්න පටන් ගන්නෙ අපි thank කරන එකෙන්. අපි හැමදාම ශරීරයට thank කරොත් අපි ඉබේම අපේ ශරීරයට ආදරේ වෙනවා. ඕගොල්ලොත් කැමති නේද ඕගොල්ලන්ගේ ශරීරයට ආදරේ කරලා හෙල්දි බොඩි එකක් හදාගන්න? එහෙනම් එන්න. එහෙනම් අපි පටන් ගමු. ඉස්සෙල්ලාම මගේ එපිසෝඩ් මේ හෙල්ත් ජර්නි ප්‍රෝග්‍රෑම් එකේ පළවෙනියටම ඔයගලන්ට මගේ එක්ස්පීරියන්ස් එක ගැන කිව්වා. අද මම ඔයගලන්ට කියන්නේ කොහොමද අපි බොඩි එකට ආදරේ කරන්නේ කියලා. ඉතින් හැමදාම ඔයගලන් උදේට නැගිටලා ඔයගලන් හැමදාම පුළුවන් නම් මේ සෝං එක අහන්න, මම ඔයගලන්ට ලින්ක් එකත් එවන්නම්. මේ සෝං එක අහලා ඔයගලන් මොටිවේට් වෙන්න ඔයගලන්ගේ බොඩි එකට thank කරන්න. මේ බොඩි එකට thank කරන ගමන් ඔයගලන් ඔයගලන්ගේ ශරීරයට ආදරේ කරන්න. මේ ආදරේ කරන ගමන් ඔයගලන් කියන්න thank you. Thank you my body, thank you for carrying me, thank you my nose, thank you my eyes. මේ වගේ මේ සින්දුවේ තියෙන හැම දේම ඔයගලන් ඒ සින්දුව අහද්දී ඔයගලන්ට ඒක ඉබේම කියන්න පුළුවන් වෙනවා. මේක ඉස්සෙල්ලාම ඔයගලන් කරන්න ගන්න. එහෙනම් මේක පටන් ගන්න දවස් 7ක් මේක කරගෙන යන්න. ඊළඟ එපිසෝඩ් එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද අපේ කොහේ හරි කැක්කුමක් තියෙනවා නම් ඒක හීල් කරන්නේ කොහොමද කියලා. එහෙනම් අද මං මගේ වීඩියෝ එකෙන් ඉවර කරනවා. ඔයා මගේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න, මගේ වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. ඕගලන් අද ඔයාගේ බොඩි එකට තැන්ක්ෆුල් වෙනවා නම් අද මොනවටද තැන්ක්ෆුල් වෙන්නේ? එහෙනම් bye, thank you, I love you..